ජාතික ගීය පටන් ගන්නෙ කොහොමද? ශ්‍රී ලංකා මාතා. අප දැන් අද මේ වැඩසටහන පටන් ගන්න නියමිතව තිබුණේ හොඳ වෙලාවට රංජිත් ඒක තෝරගත්තේ නෑ. ශ්‍රී ලංකා මාතා කිව්වනම් මේ ඔක්කොම පස්සවල් ඔක්කොම නැගිටිනවා. නැගිටලා පැත්තක අමාරුවක් හැදෙනකන් හිටගෙන ඉන්නවා. ආමි එකේ ලොක්කාවත් ජනාධිපති ආවත් ඔක්කොම නැගිටිනවා. මේ ගීතය රචනා කළේ ආනන්ද සමරකෝන් මහත්තයා. මම මේ හොරණ විද්‍යාරත්නේ මේ හාමුදුරුවෝ උගන්වන්නේ. මම මේ විද්‍යාරත්න ඉගෙන ගත්තේ. ඒ විද්‍යාරත්න ඉගෙන ගනිද්දී එක්තරා උදෑසනක අපිට සිංහල සාහිත්‍යයට ආවේ වේල්ස් පෙරේරා ගුරුතුමා. එතුමා ඇවිල්ලා පන්තියට ආවම අපි නැගිට්ටා, වාඩි වෙන්න කිව්වා. කිව්වහම එතුමා කිව්වා, ළමයි අද සිංහල පන්තිය නැහැ. අද උදේ ප්‍රවෘත්ති වලට කිව්වා ජාතික ගීය රචනා කරපු ආනන්ද සමරකෝන් මහත්තයා සියදිවි නසාගෙන මැරුණා කියලා. කියලා එතුමා පන්තිය පැවැත්වුවේ නෑ. ඔයගොල්ලෝ වැඩක් කරගන්න කිව්වා. එතුමා ගියා. ළඟදී දැන් මාස දෙකකට විතර කලින් ආනන්ද සමරකෝන් මහත්තයාගේ පුතා මට ටෙලිෆෝන් එකෙන් කතා කළා. කතා කරලා කිව්වා තාත්තා ගැන ගුණ සමර උත්සවයක් තියෙනවා. අංකල්ව තෝරගෙන තියෙනවා තාත්තා ගැන කතා කරන්න කියලා. මම කිව්වා මං ගෞරවයෙන් ආරාධනාව පිළිගන්න අතර ඒ මාතෘකාව ගැන අවබෝධයක් නැති නිසා එතුමාව මම දැකලවත් නෑ. නමුත් එතුමාගේ ගීත අහලා තියෙනවා සැඩසුලන් චිත්‍රපටයේ ලතා මංගেশකාර් ගායනා කරපු ගීත අහලා තියෙනවා, සිංහලෙන් ලියපු. එතුමාට මගේ ගරුත්වය තියෙනවා. ඉතින් මේ නිසා මේ කර්තව්‍යයට මට හිතෙනවා ගැලපෙයි සුනිල් ආරියරත්න හරි එහෙම නැත්නම් තිලකරත්න කුරුවිට බණ්ඩාර. ඒ දෙන්නගෙන් එක්කෙනෙක් ගෙන්නලා මේ කතාව පවත්වන්න. මොකද තාත්තා ගැන හරවත් දේශනයකට මං හිතන්නේ සුනිල් ගැලපෙයි කියලා මම කිව්වා. තාත්තා මැරිච්ච විදිය දන්නේ නැද්ද කියලා ඇහුවා. මං කිව්වා මම ඒක දන්නේ නෑ පුතා. ඒ හින්දා මට ඒක මොකද්ද කියලා කියන්න කියලා. ආනන්ද සමරකෝන් මහත්තයාට ගුවන් විදුලි සංස්ථාවෙන් කෝල් එකක් දීලා කියනවා ජාතික ගීය මේ රටේ පාලකයින්ට අපලයි. ඒ හින්දා පාලකයෝ ආරක්ෂා වෙන්න නම් මේකේ ඝන හරියට පිහිටවලා මේක ගායනා කරවන්න ඕන, නැත්තම් පාලකයින්ට අපලයි. එතකොට එතුමා අහනවා කවුද කිව්වේ? කිව්වේ ගරු සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණියගේ උපදේශකවරු. මැතිණියව දානවා කොක්කට. දාලා මැතිණිය කියනවා මේක වහාම වෙනස් කරන්න. මේ උපදේශකයාට ආනන්ද සමරකෝන් මහත්තයා කිව්වා මේක කිසිම ඝන වැරදීමක් නෑ. මම ඉන්දියාවේ ඉගෙන ගත්තේ ඝන ශාස්ත්‍රය මට පිහිටෙව්වේ මං ඉන්දියාවේ ඉගෙන ගත්ත හින්දා. ලංකාවේ එකෙක් දන්නේ නෑ ඝන ශාස්ත්‍රය. අපේ දැනුම චෙක් කරන්නද මේක කරන්න හදන්නේ කියලා ආනන්ද සමරකෝන් මහත්තයා ගුවන් විදුලියේ ඉඳගෙන ගුගුලලා මේ පණිවිඩය දෙනවා. එතකොට අර උපදේශකවරු සිරිමා බණ්ඩාරනායක මැතිණියට කියනවා එයා ඒක වෙනස් කරන්නේ නෑ කිව්වා. මැතිණිය ගන්නවා. අරගෙන ආනන්ද සමරකෝන් මහත්මයා මේක අපලයි පාලකයින්ට, ඒ අපලේ තාම තියෙනවා ජනතාවට. ඉතින් අපලයි පාලකයින්ට, ඒ නිසා මේක වෙනස් කරන්න. එතකොට මැතිණියට කියනවා ආනන්ද සමරකෝන් මහත්තයා ඔය කතාව. උපදේශකවරුයි අනිත් එවුනුයි ඔක්කොම එකට එකතු වෙලා මේක වෙනස් කළා. නමෝ නමෝ මාතා. වෙනස් කළා. ආනන්ද සමරකෝන් මහත්තයාට ඇවිල්ලා කියනවා අහන්න කියලා ගුවන් විදුලියට. එතුමා ගිහිල්ලා ඇහුවා. අහලා ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා උදේට නැගිටින වෙලාවට තාත්තා නැගිටින්නේ නැති හින්දා දරුවෝ බැලුවා තාත්තා නැගිටින්නේ නෑ. මොකද අද කියලා දොරට ගැහුවා. දොර ඇරියේ නෑ. දොර කඩලා බැලුවා ඇතුලේ ඇඳේ මැරිලා ඉන්නවා. සේරම රාත්‍රියට ගන්න තිබුණු පෙති අහුරු පිටින් බීලා වතුර බීලා එතුමා සියදිවි නසා ගත්තා. ජාතික ගීය ලිව්ව මිනිහා සියදිවි නසාගෙන මැරිච්ච Google ගහලා බලන්න එකම රට කොහෙද කියලා.. ඒ හින්දා මේ දේශප්‍රේමය නැමැති වංචාව නැවත නැවත මුවහත් කරන්න එනවනම් ඒකට දෙන්න තියෙන උත්තරේ එතුමා ජීවිතයෙන් දුන්නා. මම හිතන්නේ කලාකරුවෝ අතර බිහි වෙච්ච එතුමාට මේ වැඩසටහනේ මේ අවස්ථාව ලබා දීම නිසා මට මේක කියන්න අවස්ථාව ලැබුණා. ඒ නිසා හැම කලා උළෙලකම අද ඉන්න දරුවෝ ඉස්සරහා මේ කටහඬෙන් මම හැමතැනම කියනකොට ගුරුවරු ඇවිල්ලා අහනවා සර්ට ඔප්පු කරන්න පුළුවන්ද කියලා. ඒ වෙලාවේ එතුමා ලියපු ලියුම් තුනක් පුතා මට ස්කෑන් කරලා එව්වා. ඒක මම අර හැමතැනම කියපු දේ කියන කෙනෙකුට ඇව්වහම ඒ වැඩේ හරි ලේසියෙන් යනවා. W ජයසිරිට යවුවා. ඒ ලියුමේ තියෙන්නේ ගරු අග්‍රාමාත්‍ය ඩඩ්ලි සේනානායක මැතිතුමා වෙතටයි. අවසාන ලියුම් තුනක් ලිව්වා ආනන්ද සමරකෝන් මහත්තයා. එතුමාව සිහිපත් කිරීම මට රංජිත් මල්ලි දීපු කාලයෙන් ඔබගේ ඔළුවට පෝෂ්‍යදායක පදාර්ථයක් ලබා දීමට මං දරපු වෙහෙස නිසා හංසවිලක් ගීතය දැන් අහමු. අහලා ඒ චිත්‍රපටිය 1980 හදපු මගේ මතකය ඇතුලේ තැන්පත් වෙච්ච අමරණීය සිහිවටනයන් කීපයක් ඔබට සඳහන් කළා. ජාතික ගීයෙන් වැඩසටහන පටන් නොගත් එක ගැන ස්තුතියි.